පළවෙනියටම Google එකට ගිහිල්ලා නූල්ලොස්ත කියලා මෙතන ටයිප් කරන්න. ඊට පස්සේ පළවෙනියටම එන link එක මේ link එක බලන්න මේක විදිහට. ඒ link එකට ගිහිල්ලා entragon speed කියන එකට යන්න මෙතන මේ mouse pointer තියෙන තැන. ඊට පස්සේ මේකට ගිහිල්ලා අදාළ ස්පීඩ් එකට අදාළ ප්‍රොවයිඩර් එක තෝරගන්න. පොස්ට් ID එක නම් මේක. ඊට පස්සේ email address එක හරි username එක දෙක ගහලා password එක ගහලා entragon speed කියන එක දෙන්න. ඊට පස්සේ එන එක මෙන්න මෙතන මේ දර කොන්සෙන්ට් කරන්න. ඊට පස්සේ මෙන්න මේ පැත්තේ තියෙන එකේ මේකට ගිහිල්ලා මෙතන දොමන්ද කියන එකට ගිහිල්ලා මේ තමයි දාලා දෙන දොමන්ද ලිස්ට් එක. මෙතනින් මෙන්න මෙතන තුත්තේ කියන එක ක්ලික් කරලා invia කෙනෙක් ක්ලික් කරන්න ඕන. හරියටම 9 වෙනකොටම වෙබ්සයිට් එක ඕපන් වෙච්ච ගමන් දැන් මේක ක්ලික් කරාට වැඩක් නැහැ. හරියටම 9ට මේක ක්ලික් කරන්න පුළුවන් වෙබ්සයිට් එක ඕපන් වෙච්ච ගමන් ඒ වෙලේට ක්ලික් කරලා invia කෙනෙක් ක්ලික් කරන්න. එතකොට invia තෝ කියලා මැසේජ් එක ආපු ගමන් වැඩේ කම්ප්ලීට් එච්චරයි.